හරි. අපි කතා කරමු ළමයි ටාගට් 41 වල පේපර් 2 එක. පේපර් 2 එකේ පළවෙනි ප්‍රශ්නේ ජීවීන්ගේ ආකාරය හා වාසස්ථාන සම්බන්ධයෙන් ප්‍රශ්නේ අහලා තියෙන්නේ. A ඇමීබා ඒකසෛලික ආකාරයක් වෙන්නයි. ඔව් අපි අර කතා කරන්නේ ජීවීන්ගේ විවිධත්වය ගත්තාම තරම, හැඩය, ආකාරය, වාසස්ථාන කියලා. එතකොට ගත්තාම ඇමීබා කියන්නේ ඒකසෛලිකයි. ඒක එහෙනම් හරි. මිනිසා බහුසෛලික ආකාරයක් පෙන්වයි. ඔව් අපි ගත්තාම බහුසෛලික විදිහට තමයි හැදිලා තියෙන්නේ. ඊට පස්සේ ලෝරිස් කියලා කියන්නේ ළමයි කවුද? උණහපුලුව කියන කෙනා. භෞමික වාසස්ථානවල ජීවත් වේ. ලෝරිස් යටතේ තිබ්බේ ළමයි රුක්වාසී කියලා. තේරුණාද? එහෙනම් මේ කතාව වැරදි. පක්ෂීන් වායව වාසස්ථානවල ජීවත් වේ. ඔව් පක්ෂීන් ගත්තාම වායව වාසස්ථානවල ජීවත් වෙනවා. කතාව හරි. මත්ස්‍යයින් රුක්වාසී වේ. මත්ස්‍යයින් ගස්වල ඉන්නේ නෑ ළමයි. කතාව වැරදි. එහෙනම් මේකේ ගත්තාම ABD කියලා කියන්නේ උත්තරේ අංකකට ගත්තාම ABD කියලා කියන්නේ උත්තරේ අංක 1. 1 ABD අංක 2. ඔන්න ඒකයි. ඊට පස්සේ ක්‍රමවත් බව හා පරිවෘත්තීය සම්බන්ධයෙන් අහලා තියෙනවා. ඉතින් ක්‍රමවත් බව හා සංවිධානයේ තියෙනවා. මේකේ ප්‍රශ්නේදී අහලා තියෙන්නේ මේ ක්‍රමවත් බව හා පරිවෘත්තීය සම්බන්ධයෙන් ප්‍රශ්න අහලා තියෙනවා. ජීව විද්‍යාත්මක ක්‍රියාවන්ගේ කාර්යක්ෂමතාවය පවත්වා ගැනීමට අණුක මට්ටමේ සිට සංවිධානයක් ජීවීන් සතුව ඇත. බැලූ බැල්මට හරි වගේ පේනවා නේ ළමයි. ජීව විද්‍යාත්මක ක්‍රියාවන්ගේ කාර්යක්ෂමතාවය පවත්වා ගැනීමට අණුක මට්ටමේ සිට හැබැයි ළමයි මේකේ නෑ නේද ජෛව ගෝලය දක්වා කියලා වචනේ. අණුක මට්ටමේ සිට සංවිධානයක් ජීවීන් සතුව ඇත. අණුක මට්ටමේ සිට සංවිධානයක් ජීවීන් සතුව පවතී. අණුක මට්ටමේ සිට ජෛව ගෝලය දක්වා සංවිධානයක් ජීවීන් සතුව ඇත කියලා තිබ්බනම් මේක හරි. ඒ නිසා මට මේකේ අඩුවක් තියෙන නිසා ළමයි මේ පොයින්ට් එකේ පොඩි අඩුවක් තියෙන නිසා මම මේක හරි කියලා ගන්නෙ නැහැ. හරිද? දෙවෙනි ප්‍රශ්නේදී මම ඒක හරි කියලා ගන්නෙ නැහැ. මට පොඩි පොයින්ට් එකක අඩුවක් තිබ්බත් මම ඒක ගන්නෙ නැහැ. ගන්න උත්සාහ කරන්නේ නැහැ. මොකද අපිට පොයින්ට්ස් කියන දේ හරිම වැදගත් නිසා. පහළ මට්ටම් වල සංවිධානය ඉහළ මට්ටම් වලට වඩා සංකීර්ණ වේ. නෑ ළමයි සංවිධාන මට්ටම් ඉහළට යන්න ළමයි සංකීර්ණත්වය වැඩි වෙන්නේ. කතාව එතකොට ගත්තාම වැරදි. පහළ මට්ටම් වල මේක කියන්නේ මෙහෙම හිතන්නකෝ. මේ පහළ මට්ටම මේ ඊට වඩා ඉහළ මට්ටම. ඒතකොට දැන් මේ ප්‍රශ්නේ කියන විදිහට ළමයි මේකේ පහළ මට්ටමේ සංකීර්ණත්වය වැඩිලු. ඉහළ මට්ටමේ සංකීර්ණත්වය අඩුයිලු. කතාව වැරදි. පහළ මට්ටමේ ඉඳන් ඉහළට යන්න තව සංකීර්ණත්වය වැඩි වෙන එකයි වෙන්නේ. ඒ නිසා ඒ කතාව වැරදි. ජීවීන් තුළ සිදුවන සියලු රසායනික ක්‍රියාවලි වල සමස්තය පරිවෘත්තීයයි. ඔව්. පරිවෘත්තීය කියලා කියන්නේ අපි දන්නවා ළමයි මොකද්ද? පරිවෘත්තීය සමානයි සංවෘත්තීය. ධන අනිත් එක මොකද්ද? අපවෘත්තීය. ඔය දෙකේ එකතුවටනේ අපි කියන්නේ පරිවෘත්තීය ක්‍රියා කියලා. ඒතර සංවෘත්තීය ක්‍රියා කියලා අපි හඳුන්වන්නේ මොනවද ළමයි? ශක්තිය ගොඩ නැගීමේ ක්‍රියා. ඒ කියන්නේ සරල අණු එකතු වෙලා මේ වගේ පොඩි අය එකතු වෙලා ඊට වඩා විශාල කෙනෙක් හැදෙනවා. දැන් පිටින් ශක්තිය ලබා ගැනීමක් කරන්න ඕන. අපවෘත්තීය ක්‍රියා විදිහට අපි හඳුන්වන්නේ මොනවද? සංකීර්ණ අණු තියෙනවා නම් ඒවා සරල අණු බවට කැඩෙනවා. එතෙන්දි ශක්තිය නිදහස් කිරීමක් කරනවා. සංවෘත්තීය ක්‍රියා කියන්නේ ශක්තිය අවශෝෂක ක්‍රියා. අපවෘත්තීය ක්‍රියා කියලා කියන්නේ ශක්තිදායක ක්‍රියා. හරිද? එතකොට මේ කතාව එහෙනම් හරිනේ. 100ක හරි. පරිවෘත්තීයට සංවෘත්තීය හා අපවෘත්තීය ප්‍රතික්‍රියා ඇතුළත් වේ. පරිවෘත්තීයට සංවෘත්තීය හා අපවෘත්තීය ප්‍රතික්‍රියා ඇතුළත් වේ. ඔව් කතාව හරි. ශාක පත්‍ර ක්‍රමවත් බව හා සංවිධානයට උදාහරණ නොවේ. ක්‍රමවත් බව හා සංවිධානයට උදාහරණ දෙකයි තිබෙන්නේ. එකක් ශාක පත්‍ර අනිත් එක තමයි මිනිස් ඇස. එහෙනම් කතාව වැරදි. එතකොට මේකේ CD කියලා කියන්නේ ළමයි CD කියන්නේ උත්තරේ 4. CD කියන්නේ උත්තරේ 4. හරි. ඊට පස්සේ වර්ධනය හා විකසනය.
වර්ධනය හා විකසනය සම්බන්ධයෙන් අහන්නේ මේ. ඒක සියලු ජීවීන්ගේ ජීවිතය ආරම්භ වන්නේ තනි සෛලයකින්. ඒක සෛලික ජීවියෙක් වුණත් බහුසෛලික ජීවියෙක් වුණත් ළමයි ජීවිතය ආරම්භ වෙන්නේ තනි සෛලයකින්. ඇයි ඉතින් මේ බලන්නකො බහුසෛලික ජීවියෙක් ගත්තාම ළමයි ශුක්‍රාණුවක් තියෙනවා. ටිම්බය තියෙනවා. එතකොට අපි දන්නවා මේ දෙකම ගත්තාම ඒක ගුණයි මේකත් ඒක ගුණයි. මේ දෙක එකට එකතු වෙනවා. එකතු වුණාට පස්සේ හැදෙනවා ළමයි 2n යුක්තාණුව හැදෙනවා. ඊට පස්සේ ඒ යුක්තාණුවම තමයි ළමයි කවුරු බවද? කලලයේ බවට පත් වෙන්නේ. කලලයේ බවට පත් වෙන්නේ. එතකොට ඒකත් ඒ ගත්තාම ද්විගුණයි. ද්විගුණ අවස්ථාවේ මුලින් තියෙන්නේ. ඊට පස්සේ තමයි ළමයි ওই කලලය දෙකට බෙදෙන්නේ. 2යි. ඊළඟට 4ක් වෙනවා. 4 8ක් වෙනවා. ඔන්න ඔහොම බෙදි බෙදි යනවා අනුන්න විභාජනය. එතකොට හැම ජීවියෙකම ජීවිතේ ආරම්භ වෙලා තියෙන්නේ තනි සෛලයකින් තමයි. එහෙනම් කතාව හරි. අප්‍රතිවත්‍ය ලෙස සිදුවන වියලි බරෙහි වැඩිවීම වර්ධනයයි. අප්‍රතිවත්‍ය ලෙස සිදුවන වියලි බරෙහි වැඩිවීම වර්ධනයයි. වියලි බර වැරදීනේ. අප්‍රතිවත්‍ය ලෙස සිදුවන වියලි බරේ නෙමෙයි ළමයි වියලි ස්කන්ධයේ. තේරෙනවද? ස්කන්ධය දිරනවා අතල් ඉතුරු වෙනවා කියලා අර කියන්නේ. වියලි ස්කන්ධය. තේරෙනවද? ස්කන්ධය කියන වචනේ තියෙන්න ඕනේ. බර නෙමෙයි ළමයි ස්කන්ධය ගන්න. මම ඕන ලියලා තියන්නම් මෙතන ස්කන්ධය. ඒකේ තියෙන්නේ බර කියලා වචනේ. ඒ නිසා වැරදි. උද්දීප්‍යතාව යනු උත්තේජ වලට ප්‍රතිචාර නොදැක්වීමයි. උද්දීප්‍යතාව කියලා කියන්නේ උත්තේජ වලට ප්‍රතිචාර දැක්වීම තමයි උද්දීප්‍යතාව කියලා කියන්නේ. තේරෙනවද? සමායෝජනය කියන්නේ උත්තේජය හා ප්‍රතිචාරය අතර මනා සම්බන්ධීකරණයට තමයි සමායෝජනයක් කියලා කියන්නේ. එහෙනම් මේ කතාව වැරදි. වර්ධනය හා විකසනය යනු එකම ක්‍රියාවලියකි. එකම ක්‍රියාවලියක් නෙමෙයි ළමයි එතන තියෙන්නේ. වර්ධනය හා විකසනය කියන්නේ අනුගාමී ක්‍රියාවලියක් කියලායි තියෙන්නේ. එකම ක්‍රියාවලියක් කියන එක වැරදි. අනුගාමී. ඊ1 සමායෝජනය යනු උද්දීප්‍යතාවයේ ප්‍රතිඵලයකි. සමායෝජනය යනු උද්දීප්‍යතාවයේ ප්‍රතිඵලයකි. එහෙම එකක් කියන්නේ. තේරුණාද? උද්දීප්‍යතාව කියලා කිව්වේ මොකද්ද? උත්තේජ වලට ප්‍රතිචාර දැක්වීමට ඇති හැකියාව. සමායෝජනය කියන්නේ මොකද්ද? උත්තේජය හා ප්‍රතිචාරය අතර ඇති මනා සම්බන්ධීකරණයට තමයි සමායෝජනය කියලා කියන්නේ. කතාව වැරදි. එතකොට මේකේ ගත්තාම ළමයි හරි විදියට තියෙන ඒ විතරයි නේද? ඒ විතරක් හරි නම් එනයි ඉතින් උත්තරේ අංක 5. ABCD ටයිප් එකේ ප්‍රශ්න කරද්දි ළමයි ඕගොල්ලන්ට තව පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ ට්‍රික් එක මොකද්ද? පළවෙනියට බලන්න ළමයි මේ ABCD ටයිප් වල E කියන ප්‍රශ්නේ හරිද? මේක ඒක ඉතින් හරි ඒ කියන්නේ ඔයාලට හරියටම තහවුරු කර ගැනීමේ හැකියාව එන්න ඕන. මේ ප්‍රශ්නේ අහලා තියෙන එකට අදාළව නිවැරදිද නැත්නම් ඒක වැරදිද කියලා හරියටම තහවුරු කරන්න ඕනේ. මෙන්න මේ කෙනා ගැන මේ උත්තරය ගැන හොඳට සැලකිලිමත් වෙන්න. තේරුණාද? මොකද මේ උත්තරේ හරි ගියොත් ළමයි මෙතනින් කොහෙන් මොනවා ආවත් අනිවාර්යෙන් උත්තරය යන්නේ පහ පැත්තරම තමයි. ඒ නිසා ABCD E කියන මෙන්න මේ ටයිප් එකේ තියෙන ප්‍රශ්නවලදී ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම E ගැන හොඳට සැලකිලිමත් වෙන්න. මෙයා වැදගත්ම සාධකයක් උතන. ඔය ප්‍රශ්නවලදී. හරි. අපි යමු 4 වෙනි ප්‍රශ්නෙට. අනුවර්තනය හා චලනය සම්බන්ධයෙන් සතුන්ගේ චලනය පේශී ස්නායු අන්තරාසර්ග හා අස්ථි පද්ධතිවල සමායෝජනයෙන් සිදුවේ. සතුන්ගේ චලනවලට ගත්තාම පේශී ස්නායු අන්තරාසර්ග අස්ථි. ඔව් ඒ ටික ඔක්කොම දායක වීමක් වෙනවා. කතාව හරි. ජීවියෙකු ජීවත් වන සුවිශේෂ පරිසරයට අනුකූලව පැවැත්මට අනුබල දෙන ව්‍යුහමය කායකර්මීය හා චර්යාමය වෙනස් වීම අනුවර්තනයයි. ඔව්. අනුවර්තනයට උදාහරණ මොනවද ළමයි තිබ්බේ? කඩලාන ශාකවල ජලාබුජ ඵල. ඊට පස්සේ ඔටුවාගේ පුළුල්ව විහිදුණු පාද. තේරුණා? ඊට පස්සේ ගත්තාම තව ශුෂ්ක ශාකවල ගිලුණු පූටිකා. ඔන්න ඔය උදාහරණ ටික තමයි තිබ්බේ. එහෙනම් මේ කතාව හරි. කඩලාන ශාකවල ජලාබුජ ඵල දැකිය නොහැක. කතාව වැරදිනේ. C එක වැරදි. D
ප්‍රජනනය මගින් විශේෂයක අකණ්ඩ පැවැත්ම තහවුරු කරයි. ඔව් ප්‍රජනනය ගත්තාම ජීවි විශේෂයක පැවැත්ම මේ මිහිතලයේ තහවුරු කිරීමක් තමයි. තම විශේෂයේ පැවැත්ම තහවුරු කිරීම තමයි කරන්නේ. කතාව හරි. ශුෂ්ක ශාකවල ගිලුණු පූටිකා දක්නට නොලැබේ. ශුෂ්ක ශාකවල ගත්තාම ගිලුණු පූටිකා තමයි තියෙන්නේ. එහෙනම් ABD කියලා කියන ළමයි උත්තරේ අංක 1. පස්වෙනි ප්‍රශ්නයට අපි යමු. ඔන්න අපේ ටාගට් 41 වල සෙකන්ඩ් පේපර් එකේ පස්වෙනි ප්‍රශ්නේ. ආවේනීය පරිණාමය හා ජීව සංවිධාන පිළිබඳව තමයි ඔය ටිකම එකතු කරලා ආවේනීය පරිණාමයේ ජීව සංවිධාන. අර ජෛව සංවිධාන දූරාවලි ඒ ටිකෙන් එකතු කරලා ප්‍රශ්නේ අහලා තියෙන්නේ. ජීවීන්ගේ ලක්ෂණ පාලනය කරන ප්‍රෝටීන ජීවීන්ගේ ලක්ෂණ පාලනය කරන්නේ ප්‍රෝටීන මගින් පමණි. ජීවීන්ගේ ලක්ෂණ පාලනය කරන්නේ ප්‍රෝටීන මගින් පමණි. එහෙම කියන්න බෑනේ ළමයි මේ ලක්ෂණ ගත්තාම හදාගන්න නම් ඒ ලක්ෂණ වලට අදාළ ප්‍රවේණික කේත ගබඩා කරගෙන ඉන්න DNA ඕන්නේ. ඒ ප්‍රවේණික කේතේ mRNA එකකට RNA අණුවකට දුන්නොත් තමයි ළමයි මේ වැඩේ ප්‍රෝටීන සංශ්ලේෂණයක් කරන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ප්‍රෝටීනමයි කියලා තැන ඉඳලා මම ගන්නෙ නෑ මේක හරි කියලා. කතාව වැරදි. ආවේනීය යනු පරිණාමයයි. ආවේනීය යනු පරිණාමයයි. එහෙම එකක් කියන්න බෑනේ ළමයි ආවේනීය යනු පරිණාමයයි කියලා. පරිණාමය කියලා කියන්නේ ප්‍රවේණික සංයුතියේ කාලයට සාපේක්ෂව වෙනස් වෙන එක. ආවේනීය කියලා කියන්නේ මොකද්ද? දෙමාපියන්ගේ ජාන වලින් පාලනය වන ගති ලක්ෂණ දරු පරම්පරාවට උරුම වීම. මේකට තමයි ආවේනීය කියලා කියන්නේ. මේ අම්මා තාත්තා මේ දෙමාපියන් මේ දරුවා එතකොට දෙමාපියන්ගෙන් ජානවලින් පාලනය වන ගති ලක්ෂණ තේරෙනවද ළමයි? ජානමය ලක්ෂණ මම මෙතන වචනෙත් දානවා මේ ජාන කියන එක ජාන විතරයි. ඒතර මේ ක්‍රියාවලියට තමයි ළමයි ආවේනීය තේරෙනවනේ. එහෙනම් අපිට ඒක හරි කියලා ගන්න බෑනේ. B එකත් වැරදි. ප්‍රවේණික ද්‍රව්‍යවල සිදුවන විකෘති කාලයක් සමග ජීවීන්ට වෙනස් වීමට ඇති හැකියාව පරිණාමයයි. ප්‍රවේණික ද්‍රව්‍යවල සිදුවන විකෘති කාලයත් සමග ජීවීන්ට වෙනස් වීමට ඇති හැකියාව පරිණාමයයි. ඔව් ප්‍රවේණික ද්‍රව්‍යවල විකෘති වෙනවා. ඒ විකෘතිත් එක්ක ගත්තාම ජීවීන් වෙනස් වීමක් වෙනවා කාලයට සාපේක්ෂව. කාලයත් සමග ජීවීන් වෙනස් වෙනවා. මේක පරිණාමය. ඔව් ඒකේ වැරද්දක් නැහැ. වැරද්දක් නැහැනේ 100ක. වැරද්දක් නැහැ. ජීවීන්ගේ මූලික ව්‍යුහමය හා කෘත්‍යමය ඒකකයේ සෛලයයි. ඔව් ජීවීන්ගේ ව්‍යුහමය හා කෘත්‍යමය ඒකකය. ඒ කියන්නේ ළමයි ස්වාධීනව පවතින්න පුළුවන් කුඩාම තැන තමයි සෛලය. සෛලයට වඩා පොඩිනේ ළමයි ඉන්ද්‍රයිකා. ඒතකොට සෛලයකින් එළියට ඉන්ද්‍රයිකා ගත්තොත් ඉන්ද්‍රයිකා වලට ක්‍රියාත්මක වෙන්න බෑ. සෛලයක් තුලදී තමයි ඉන්ද්‍රයිකා ක්‍රියාත්මක වෙන්නේ. කතාව හරි. සියලුම ලක්ෂණ එකවර පෙන්වන අජීවී ද්‍රව්‍ය ඇත. නෑ. ජීවීන් සතු ලාක්ෂණික ලක්ෂණ වලින් කිහිපයක් අජීවී ද්‍රව්‍යත් පෙන්වන්න පුළුවන්. එහෙම පෙන්නවා කියලා අපි රැවටෙන්නේ නෑ. මොකද අපිට තියෙනවා පොයින්ට් එකක්. ජීවන චක්‍රයේ එකම විට හෝ අවස්ථා කිහිපයකදී මේ ජීවීන් සතු ලාක්ෂණික ලක්ෂණ සියල්ල පෙන්වනවා නම් විතරයි අපි ආව ජීවියෙක් කියලා ගන්න. තේරෙනවනේ? ජීවීන් සතු ලාක්ෂණික ලක්ෂණ උපත ඉඳන් මරණය කියන කාල සීමාව තුල එකවර හෝ අවස්ථා කිහිපයකදී පෙන්වුවොත් විතරයි ළමයි ආව ජීවියෙක් කියලා ගන්න. ලක්ෂණ එකක් දෙකක් පෙන්වුවා කියලා අපි රැවටෙන්නේ. හරි තේරුණාද? එයාව අපි ගන්නෙ නෑ ජීවි ගොට්ට. කතාව වැරදි. ඒතකොට මේකේ උත්තරේ CD කියලා කියන්නේ ළමයි 4 නේද? CD 4. CD කියන්නේ 4. ඔන්න. බලන්න ඔයගොල්ලන්ට උත්තර ටික ඔයගොල්ලෝ ප්‍රශ්න ටික මුලින් කරනවා. කරලා ඉවරලා තමයි මේ මාකින් එක බලන්නේ. පහෙන් කීයද? පහෙන් දා ගන්න ඔයාගේ ලකුණු ප්‍රමාණය.